අයිබෝවන් ඔයාව අපේ YouTube channel එකට බොහොමත්ම ආදරෙන් පිළිගන්නවා. ඔන්න අද අපි ටිකක් වෙනස් විදියකට රසට කිරි රොටි හදන හැටි කියන්නයි යන්නේ. එහෙනම් අපි බලමු කොහොමද මේ විදිහට මේ කිරි රොටි ටික හදාගන්නේ කියලා. ඒක හදාගන්න මුලින්ම අපි මේ විදිහට තාච්චියක් ලිපේ තියලා ඒකට පොල් තෙල් මේස හැඳි එකහමාරක් විතර දාගන්නවා. දාගෙන ඉවර වෙලා මේ තෙල් ටිකට හොඳට රත් වෙන්න දෙන්න. තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ ඒකට මම අපතේ හැඳි භාගයක් එකතු කරගන්නවා. අප ටික පුපුරගෙන එනකොට මේකට මම හීනියට ලියාගත්ත බීලුණු ගෙඩියකුත් මේ විදිහට දාගන්නවා. දාගෙන ඉවර වෙලා ඒ ටිකට විනාඩි 2ක් විතර මේ විදිහට ටෙම්පරාදු වෙන්න දෙන්න ඕනේ. ලුණු ටික ටිකක් ටෙම්පරාදු වීගෙන එනකොට ඒකට අපි හීනියට ලියාගත්ත මිරිස් කරල් 3ක් විතර එකතු කරගමු. එකතු කරගෙන ඉවර වෙලා ඒ ටිකත් මේ මිශ්‍රණයත් එක්ක කලවම් කරගෙන ටිකක් වෙලා ටෙම්පරාදු වෙන්න අරිමු. මේ විදිහට ටිකක් වෙලා ගියාට පස්සේ මම මේකට කරපිංච ටිකකුත් එකතු කරගෙන ලුණු මිශ්‍රණයත් එක්ක කලවම් කරගන්නවා. හරි, දැන් නම් අපේ ලුණු ටෙම්පරාදුව හරි ගානට ඇවිත් තියෙන්නේ. මම දැන් ලිප ඕෆ් කරලා මේක ටිකක් පැත්තකින් තියාගන්නවා. ඊට පස්සේ මම මේ වගේ පොඩි දීසියක් අරගෙන ඒකට බිත්තරයක් කඩලා දාගන්නවා. දාගෙන ඉවර වෙලා මේක හොඳට මිශ්‍ර වෙන විදිහට බීට් කරගන්න ඕනේ. මේ විදිහට හොඳට මිශ්‍ර කරගත්තට පස්සේ මම ටිකකට ඒකත් පැත්තකින් තියාගන්නවා. හරි, ඊළඟට මම මේ වගේ භාජනයක් අරගෙන ඒකට පාන් පිටි කෝප්ප දෙකක් මේ විදිහට එකතු කරගන්නවා. එකතු කරගෙන ඉවර වෙලා ඒකට කහ කුඩු තේ හැඳි කාලකුත් මම දාගන්නවා. ඊට පස්සේ මේකටම මම ලුණු කුඩු තේ හැඳකුත් එකතු කරනවා. ඒ ටික දාගෙන ඉවර වුණාම මේ ඔක්කොම ටික හොඳට මිශ්‍ර වෙන විදිහට අපි මේ වගේ පිටි එක කලවම් කරගන්න ඕනේ. හරි, ඒ විදිහට කලවම් කරගෙන මම මේ මිශ්‍රණයට පොල් කිරි ටිකක් මේ වගේ එකතු කරගන්නවා. ඊළඟට අපි ආයෙත් මේ පිටි එක කලවම් කරගමු. මේ විදිහට මම පොල් කිරි ටික ටික මේකට දාගෙන උකු පිටි මිශ්‍රණයක් වෙනකන් මේක හදාගන්නවා. අපිට මේ පිටි මිශ්‍රණය හදාගන්න පොල් කිරි කෝප්ප දෙකක් විතර ගියා. හැබැයි කොයිම වෙලාවකවත් ඔක්කොම කිරි ටික එකපාරම පිටියකට දාගන්න එපා. පදම බල බල ටික ටික මේකට දාගෙන මිශ්‍ර කරගන්න. හරි, මේ විදිහට පිටි එකේ කැට හිටින්න නැතිව පොල් කිරි එකත් එක්ක මේ මිශ්‍රණය හදාගත්තට පස්සේ අපි ඉස්සෙල්ලා බීට් කරලා පැත්තකින් තියාගත්ත බිත්තරෙත් මම මේ විදිහට මේකට එකතු කරගන්නවා. ඊට පස්සේ අපි ආයෙත් මේ දෙක හොඳට මිශ්‍ර කරගමු. හරි, මේ විදිහට ඒ දෙකත් මිශ්‍ර කරගෙන ඉවර වුණාම අපි ඉස්සෙල්ලා ටෙම්පරාදු කරගත්ත ලුණු මිශ්‍රණයත් මේකට එකතු කරගමු. එකතු කරගෙන ඉවර වෙලා මේ ටික ආයෙත් හොඳට කලවම් කරගන්න. ඔන්න දැන් අපි අපේ කිරි රොටි හදාගන්න ඕන පිටි මිශ්‍රණය හදාගෙන ඉවරයි. දැන් ටිකකට මේක පැත්තකින් තියාගමු. ඊළඟට මම මේ වගේ පෑන් එකක් ලිපේ තියලා ඒකට පොල් තෙල් ටිකක් දාගෙන ඒ ටික පෑන් එක වටේම හොඳට ගාගන්නවා. ගාගෙන ඉවර වෙලා අපි හදාගත්ත පිටි මිශ්‍රණයෙන් ටිකක් අරගෙන මේ විදිහට මම පෑන් එකට දාගන්නවා. මේ වෙලාවේදී මතක ඇතුවම ලිපේ ගින්දරත් ඉතාම අඩු මට්ටමක තමයි තියාගන්න ඕනේ. මේ විදිහට අපි විනාඩි 2ක් විතර මේ පැත්තට පිච්චෙන්න දෙමු. ඊට පස්සේ මම මේ කිරි රොටි එක මේ විදිහට අනිත් පැත්ත හරව ගන්නවා. හරවගෙන ඉවර වෙලා ඒ පැත්තටත් හොඳට පිච්චෙන්න දෙමු. මේ වගේ කිරි රොටි එකේ දෙපැත්තම හරි ගානට පිච්චුණාට පස්සේ මම මේක පෑන් එකෙන් අයින් කරගන්නවා. ඊළඟට ආයෙත් පෑන් එකේ පොල් තෙල් ටිකක් ගහගෙන අපි හදාගත්ත රොටි මිශ්‍රණයෙන් කෝප්පයක් මේකට දාගමු. හැම වෙලේම මේ විදිහට දාගන්න කලින් සම්පූර්ණ රොටි මිශ්‍රණය හොඳට කලවම් කරලා ඊට පස්සේ ඒකෙන් කෝප්පයක් අරගන්න. ඇත්තටම ගත්තොත් එහෙම මේක හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් ගොඩක් රසවත් රොටි එකක්. අපිට මේ ටික හදාගන්න උපරිම විනාඩි 15ක් විතර තමා ගියේ. හරි, දැන් අපි මේ කිරි රොටි එකත් මේ විදිහට අනෙක් පැත්ත හරව ගමු. මේ වෙලාවේ මතක් කරන්න ඕනේ වැදගත් දෙයක් තමයි අපි මීට කලිනුත් තවත් වෙනස් රසයක් එන විදිහටත් කිරි රොටි හදාගන්න හැටි කියලා දීලා තියෙනවා. ඔයාලට පුළුවන් මගේ channel එකට ගිහිල්ලා ඒ වීඩියෝ එකත් බලලා ඒ ක්‍රමයටත් මේ කිරි රොටි හදාගන්න. ඔන්න දැන් නම් මේ කිරි රොටි එකත් හරි ගානට ඇවිත් තියෙන්නේ. මම ඒකත් පෑන් එකෙන් මේ විදිහට අයින් කරගන්නවා. එහෙම අයින් කරගන්න රොටි ටික එකපාරම පිගානකින් තියාගන්න නැතිව
මේ වගේ කූලින් රැක් එකක් උඩින් තියලා ටිකක් නිවුනහම පිගානකින් තියාගන්න. මේ තියෙන්නේ ඒ විදිහට අපි හදාගත්ත රසම රස කිරි රොටි. බලන්න යාළුවනේ ඒ ටික කොච්චර ලස්සනට ඇවිත් තියෙනවද කියලා දැක්කහමත් කන්න ආස හිතෙනව නේද? ඔයාලත් එහෙනම් ගෙදරදී මේ විදිහට කිරි රොටි හදලා රස අපිටත් කියන්න. ඒ වගේම මේ වීඩියෝ එක ගැන ඔයාලගේ වටිනා අදහස් පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒ අදහස් තමයි අපිව දිරිමත් කරන්නේ. එහෙනම් මෙවැනිම තවත් රසබර වීඩියෝ එකකින් හමු වෙනකන් ගිහින් එන්නම්.